Bodi handuro ne rehata pini banda hondana hembilissawa hadi. Gini tiyanne yana. Bhikshun innone nivanna. Wediyata innone nivanna. Manna ada vithara issarahin inne. Mata me rate godiyak ganna nivei. Mata vena weda deera karanna. Meke podda thallu karala deya patthakata wenna. Edora anithyum nayakathwaya ganinne. Etakan un araksha karaganna. Binada 10ak denna. Hari. Anit nalika tek gattam meka tikak me welaye hondai. Owada prashneya thiyena nan ahanna. Mage tiranaatakaya Kili Maharaja horakan kara. Eka horakan kare Susara Dinal. Me hoy skat ekak putta puluwan nan ahanna. Mokada owada awasthawa hamuna meka kiyanna ona. Kawoi town kiyana mage tiranaatakaye taman 110ak denna sirase horakan kare. Horakan karanne epa kiyanna putta. Dan owada Kowar, YouTube kara putain, lihat kan? Ratta, itu aja. Ratta mehin na? Ratta putah? Ipan kaya mandi ya? Thank you. Mama meh ah, kau udah kela dani nih. Hari dah. Mian luar YouTube dekay rata kya? Mam mian udah orang negara kan nama Jackson nanti ninggi daruan tu. Itu ninggi ama view mi hansamal tu. Iya ada Facebook keke utuh dah kuai tu. Padam aku kan nanda. Kita mang bete propek pasin pagi cikar nama. Eko ada hanya tu. Wah propek apa pasin pagi cikar nama. Arne? Eko mang kiala keranda misus kerawe. Dan mewi labi. Jati kau dia orang ini mana? Gota goki ini gain deh bayai. Loudspeaker ini kata marlega mandrega buat gini lah. Gota go Mahinda Mahatya kau punya ada reilu. Rajapaksa lo kau mau runi? Hei. Kau mau? Mereka kiaga nih hari apa? Aye jati kau dia tuh hendah dulu. Sakan fati gain deh bayai. Insa Facebook keke selu nalu liang. Facebook keke monohari dala save pin deh pa. Ugal garat dakkara. Ugal garat dakkara. Mim sama ni minisu, ego lo kiri kahana mah? Mim mama kiri kah tehungkan dengne, mata tewa ke cuci balak ayat lah, tiye mehinda, un kiri kahua. Kalau, orang mah ratta udahar naga tu dia mah. Me awa, abis lah kau orang kah ratta bilik, muka kau tu ratta, mat nama huli lah kalau naya mah. Pasai me awa tino naga mehu kerja. Mami kerja bil, mangai hua, mangai hua, mangai bil pasai, mangai pasai. Kau tu ratta, hari me. Hatta dah kau tu mata kadangnya, force yang dapang, tiha dapang, atuka dapang, udah ukur dapang, ikhaya kan nama civil balai berdak, ni aja. Ani tiung aku foto mat kian ni aja thamai. Aragali tienna mana hangi a tienna, Facebook load keran depa udah buta. Oh, meawa. Ida mey ni kangin. Mang udah thank you kian ni. Eh mat thamai, minis berdi keran de. Mama hatta hati berdi keran JR latik, candi di. Ida pasis cinema gay, cinema JR. Kata dapat kadeh nogi, chandeh nodum nak, man langkahwe, asam slogan ni katamai, ekarata kekaniya. Chandeh nodum nata goat aje, patra asam slogan ni kah. Maru ni, kian biri mi jenne kahne, biksum aragollo mi egollo khatan daraya kahne, man pure arumun khatan daraya kahne, ekaniya. Muhsallam khadwe niya ni, ya ko horuti ko kapi ni deh man, ya danne ek slogan ni kah. Kami tidak dana. Ini kan tiba tiga lada. Mataku handi sekarat tak kau dorang hamil ni go tau dia. Mangku honda ini macam. Singapura ini faru algan sekarat bondel eh. Hebat dah hak kita bondel puluang. Asyik dia dale anda puluang. Hari ni ni dia. Ni dah sah tiga nama. Ekat tu. Mangi tu go tau mereka kerai dia. Insai slogan ni kata. Ogol lo agem. Mak tahu na. Dengan api hatar kian nuni muka kira sama bi ni dia. Berat dah. Kau apa nanti ni, nenek, samawi ini kiu bahan, makanya ini berada kulit bandar samawi ini kira kian orang, mang kiamat ini nara dah, kudara purwesi, kudara wedding ini, kudara mata abdi kiu tika tini ini, muka khari ini ada galai sambandi, muka khari kita luat kiu, prasnya kiu, kaya tak kiu, ada ar kalut terapi manti ini kira kira far, ada farle ini kata abdi, ini kiamat ini mana ini,
යකෝ මුන් තරම් රට ආදරය කරන ජාතියක් නැහැ කියන බුදුම ආදරයන් කි. අපි වායිත් වටයක් කරකවන්න නෙමෙයි හදන්නේ. උන්ට වැරදිලා කියවෙනවා. අර රත්තරන් චේන් කඩපේ කාට කියවෙනවා. එයා මැරුණොත් ඒ වගේ 10 දිනක් උපදින්න ප්‍රාර්ථනා කරනවා. යකෝ තම පරම්පරා හතක් ගිහිල්ලා අපිට මේ රට ඉන්න හම්බ වෙන්නේ නැහැ නේද? ඌ වගේ උන් ආයේ උපදින්න. අපි එයා ප්‍රාර්ථනා කරනවා මොකද්ද? මං වගේ කාල කන්නේ මං වගේ බොරු මං වගේ තක්කඩි මේ රටේ උපදින්න එපා කියලා මම ප්‍රාර්ථනා කරනවා කියලා පාර්ලිමේන්තුවේ බෙල්ලව දානවා. ඒතර ගහන්න දෙයක් නැහැ නේ. ඒක ආදර්ශයක්. ඒතර පෙරහැරේ ජෝන්ස්ටන් ලොකුම බෙල්ලව දානවා. පොඩි උරුත් එපා ලොකු උරුත් එපා. අපි මෙතෙන් දැවිල්ලා ඉන්න වෙලාවේ ඕගොල්ලන් ගෙදෙට්ට හොරෙප්පා ඉනෝ නම් ඌ පොඩිම හොරේ. පරිසං වෙන්න ඌ අර චේන් කඩපේ කවාගේ ඇවිල්ලා ඇවිල්ලා පාර්ලිමේන්තුවේ ඉඳී තියෙනවා. ඔය පොඩි හුරු තමයි දැන් ලොකු හුරු වෙලා. පොඩි හුරුත් එපා. වෙස් හුරු දාගෙන ඉන්නත් එපා. මේ අරගලේ ඕගොල්ලන්ගේ. මිනිස්සුන්ගේ. පළවෙනි වතාවට ජනතා ස්වාධිපත්‍යය කියන එක මිනිස්සු අතර අරන් තියෙනවා. මේක තමයි ඒක. මේක නවත්තන්න පොලිසිය තවත්, හමුදාව තවත්, බෝටටවත්, රජිත්වත්, අන්ද්‍ර කොමාර්ටවත්, පාට්ලීටවත් බැ. ජනතා පරමාධිපත්‍යය කියන්නේ. ඒ වචනේ පළවෙනි වතාවට තේරුම් අරන් තියෙනවා. ඔව්ද? ඒක අයිතිය. මෙච්චර කාලයකට අපි හිතාගෙන ඩියටත් වෙච්චු කියන පොලිසිය දැක්කවලු පාත්ක හාමුදුරුවෝ ගොල්ල ලංකාවේ අපේ බුදු මහත්තුරු කියලා වඳිනවා යකෝ බුදු හාමුදුරුවෝ කොහෙවත් නේ බුදු මහත්තුරු හාමුදුරුවන්ට කොහෙන්ද ධන ගහන්නේ ඔතෝ විතරයි මිරිහානෙද ගැහුවා එක හාමුදුරුව කෙනෙක් වැඩියද කළබෝල ඉස්පිරිතාර බෙල්ල කඩාගත්ත කොල්ල වෙනුයි පිරිත් නූලක් ගැට ගැහුවා දෙකෙක් කැවිලා හැබැයි विगणनीय योजना එයාට බලන යෝජනාව ගේන්න විදහාක ජනාධිපති ක්‍රමේ එපා එයා ගේන්න ඒක ඒකට පිරිසක් ඉන්නවා දැන් සපෝට් එක දෙන්න සංශෝධන කරන්න මේ 225ට යන්න දෙන්න එපා තා පොඩ්ඩක් ඒගොල්ලන් ඕන මේ දෙක සම්මත කරගන්න උන් ඕන උන් සම්මත කරේ නැත්තම් තමයි බෙල්ලෙන් අල්ලගන්නේ මම දියවන්න ආව ගාවට යන්නේ එදාට අදලෙමි එතකම් මුන් දෙක තියාගන්න මුන් දෙක जनाधिपति कार्यालय එම දේශපාලන හයියක් නැත්තම් හන්දි හන්දි ගානේ පොල් ගහන්න ඕනේ ෆ්ලයිට් එකේ යති වැටියම් මූදට වැටියම් එන හතම දරුවන්ට දරුවන්ගේ දරුවන්ට හෙන ගහපන් අපේ දරුවන්ට මේ දේ කරාට ශාපේත බයයි මු කලින් ඉදන් මහින්ද මන් රෙදි ගැලවෙ එකපාරක් අර කවුද මේ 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 රාජකීය රයිවා මම හිතුවා ඒකින්වත් මූ හැදේ කියලා යකෝ ඥානක්කගේ නූල කඩන්න යනවනේ එහෙ ඇමරිකාවේ හිතුවා මං හිතුවා චුට්ටක්වත් විද්‍යාව දන්නවා කියලා පට්ට මිත්‍යා දෘෂ්ටි කිව්වා පට්ට මිත්‍යා දෘෂ්ටි කිව්වා මිනිස්සු මිත්‍යා දෘෂ්ටි අයින් කරලා තියෙනවා අපිට කරුමේ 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 කරුම කිව්වා හාමුදුරුව තමයි අපිට කරුමේ කියලා උන්ගේ උරුමෙට අපි මංකොල්ල කෑවේ උන් අපිට අර ලොකු ලොකු ජීප් වලින් යද්දි ෆොටෝ දාලා කෝචොක් දානවා සැප දහනවා අපි ඒනිසා මේ පුරවැසි අරගලයට මම අද යෝජනා කරනවා භික්ෂුව අර සියලු භික්ෂුන් වෙනුවට අදම ගිහිලා YouTube එකේ ගහලා බලන්නේ හාමුදුරුවන්
බල්බල් රාහුල් හාමුදුරන්ගේ පන්සලේ ඉන්නේ ගල්කන්දේ ධම්මානන්ද හාමුදුරුවෝ. එයා විතරයි කිව්වේ වරදියේ මාළු බාන්න දෙන්න එපා කියලා. ඒක හයියෙන් කියන්න ඕන. වරදියේ මාළු බාන්න දෙන්න එපා. කාටවත් දෙන්න එපා. ඊට පස්සේ කමිටුවක් හදනවා. කවුද? ආගම මොන ආගම හරි රාජ්‍යයෙන් අයින් කරන්න ඕනි. ආගම වෙනම තියෙද්දි අපි පන්සල් යමු. බෝධි පූජා කරමු. ඒක රාජ්‍යයත් එක්ක හැමෙන්න දෙන්න තියන්න ඕන නේ. රාජ්‍යය මේකයි දෙක හැමදාම හැමිල්ල තමයි අපිට කෙලෙන්නේ. ආගම් තියෙද්දි එක ආගමක් නෙවෙයි ලෝක ආගම් 3000ක් විතර තියෙනවා. ඕන ආගමක් අදහන්න. ඒක අයිතිය. නිකන් දැන් හිතලා බලන්න. අද කියලා හිතලා බලන්න. අපේ හැම ගමකම තියෙන පල්ලිය පොසත් මිනිසුන්ට වෙන්නේ. කෝවිල පොසත් ගමකට වෙන්නේ. හැම ගමකම පන්සල පොසත් ගමකට වෙන්නේ. හදලා ඉවරෙ වෙන්නේ නැති පන්සල ලංකාවේ කොහෙවත් නෑ. පුදුම කර්මයක්. අපේ ගම් වගේ හදලා ඉවර වෙන්නේ නාගදීපේ අදක් ගියාම ගඩොලක් එකතු කරනවා. බුදුහාඳුර ඇවිල්ලා වුරු කීයක් දක්වා මුන්තාන හදනවා. අපි රවටනවානේ. විජේරාමන්දි හිඟා කණාය හිඟා කාලය යන ගමන් පින්කෙඩේ කීයක් කරදාල යනවා ලබනාත්මෙ හිතගෙන. ලංකාවේ තියෙන වැඩිම ආර්ථික සම්පත් වෙන සමාගම සියල්ල රාජසත්තම් කරන්න ඕන. ගල්දමාලිගෙන් පටන් ගන්න ඕන. කතරගම දේවාලයෙන් පටන් ගන්න ඕන. ගෝඨගේ දේවල් ටිකක් ගන්න ඕන. මහින්දගත් ඒවත් ගන්න ඕන. රවි කරුණානායක කමතක ගෙදර බැඳුම් කරේ රණිලුත් ගන්න ඕන. එයත් ගෙවන්න ඕන. ඒ ඇමති මණ්ඩලවල සංසදලා හිටියා. දැන් ඒගොල්ලෝ ඒවා කියන්න ඕනි. ෆයිල් තියෙනවා නම් අදින්න ඕනි. පොරවැසියන්ගේ සමාව ගන්න ඕනි. මම යෝජනා කරන සිස්ත විදිහට අරගලේ කරමු. මං හිතනවා මේ අදහස ඇති. ලංකාවේ හන්දියක් හන්දියකට ගෙනියමු. ගිනි තියන්න යන්න දෙන්න එපා කාටවත්. ඒක පෝෂණය කරන්න. ලොකුගේ කියන්නේ පට්ට හොරේ. දශක 50ක විතර හොරේ. ඒ කියන්නේ ජේෂ්ඨ හොරේ, දෙතු හොරේ, කොර දෙතුවේ. අවුරුදු 50ක හොරෙන්නේ ජේෂ්ඨ හොරේ. මං කියන්නේ හොරා හොරකම් කරපුවා නීත්‍යානුකූලව අත්පත් කරගන්න හම්බ වෙන්නේ නැහැ. කක්කුසිය පැද්දින් ගිනි තියන්න කිව්වොත්. හම්බ වෙන්නේ දෙක. මිරිහානි කරපු වැඩේ කොල්ලෝ හරි කියලා දැනගත් ඉඳ තමයි නීතිඥයෝ ගියේ. නේද සුමන? ඒවල ගිනි තිබ්බම නීතිඥයෝ එන්නේ නැහැ. අනික අපි දන්නවා 83 හැම ගෙවල් ගින් තියලා මංකොල්ල කෑවා. ඔය පටෙන් ගන්න ගම් වල ඉන්න ගම් කබර හොරු ටික ඔය මංකොල්ලකට ලෑස්ති වෙන්නේ. අනිත් ඒ උන්ට පාවදී. මට දැන් ලංකාවේ 88 89 ගැන සැක හිතනවා. කොල්ලෝ ගාව ස්මාර්ට්ෆෝන් තිබ්බනම් ලංකා ඉතිහාසයේ වෙනස් විදිහට ලිය වෙනවා එහෙනම්. එහෙනම් මිනිමරෝ කැප්චර් කරනවා මූ. ඒ නිසා ගොදුරු වෙන්න කවුරුවත් රැයට යවන්න එපා. රැයට සින්දුවක් කියලා ඔලුවෙන් නිරවුල් කරගන්න. උදේ පරිස්සමෙන් වැඩට යන්න. පහ හය අරගල කරන්න. අපි අරගලේ කරන කොට මේ හය තව කණ්ඩායමකට බාර දෙන්න ඕනේ. ඒකට පුරවැසි කමිටුවක් ඕනේ. නීතිඥයන්ගේ කණ්ඩායමක් ඉන්නවා වගේ. වෘත්තිකයන්ගේ මහ බැංකුවේ දේශපාලකයන්ගේ නොවන අය. මගේ යෝජනාව තමයි භික්ෂුන් වහන්සේලා ගල්කන්දේ හඳුර යෝජනා කරේ ඒකයි. මගේ යෝජනාව තමයි ඊට පස්සේ අර ජේපීකේ ඉන්න හරිනිවාගේ අය නෙවෙයි. එයා පාර්ලිමේන්තුවේ සටන් කරන ස්ත්‍රියක්. ඒ වාගේ අය නෙවෙයි මං කියන්නේ. හැබැයි ජාතිකලේ තුන බැසිල්ගේ ජාතිය උන් ටික ඔක්කොම අයින් වෙලා මේ කමිටු වෙන්න ඕනේ පාර්ලිමේන්තුවේ. මුන් තමයි අරුන්ගේ කැහැප්පෙන්නේ. එතකන් අරුන්ට යන්න දෙන්න හොඳ නැහැ. ඒ නිසා හැම ජාතිකලේ ස්තුවකම හිඩස මේ පුරවැසියන්ගේ කුඩ බාර දෙන්න ඕනේ. පළවෙනි යෝජනාව සාලිය පාර්ලිමේන්තුවට ගේන්න. ඔය ඉන්න සාදුල ඔක්කොම ගිහිල්ලා මේ වැඩේ ඉවර කරගන්නකම් මාස 3කට මාස 4කට ගල්කන්දේ ධම්මානන්ද හාමුදුරුව පාර්ලිමේන්තුවට වඩින්න ඕනේ. අර උන් ඔක්කොම ඉන්න. ආදසයි කෙනෙක්ගේ මහ බැංකුවෙන් නිර්පාක්ෂික කෙනෙකුට ඒගොල්ලන්ට කොමිටු තියෙනවා. චාටර්ඩ් ඇකවුන්ට්ස් ආයතන තියෙනවා. ඒගොල්ලෝ මේක හදන්න ඕන. මේක අපි දන්න මගුලක් නෙවෙයි. අපිට පුළුවන් පාරයිනි නම් පොඩි සපෝට් එකක් සපෝට් එකක් දෙන්න. ඇසීමක් වාගේ පේන්නේ නැහැ. නමුත් අදහසක් කියන්න තුන් ටිකට් එකක් කරලා යන එක හොඳ නෑ. ඒකයි අදහස කිව්වේ. ඒක සිස්ටම් වල අරගලේ ගෙනියන්න.
88 මේරර ලේ බාත් එකක් වුණා. දෙමළ හරි සිංහල හරි මුස්ලිම් හරි අවුරුදු ගාණක් තිස්සේ මේ රටේ මරණ කොල්ල බෙල්ලු. දැන්වත් හිතන්න උනුත් එක ප්‍රශ්නයක් අහන්න. අවුරුදු 10ක් විතර උතුරට කැනඩෝල් එකක් යවුවේ නෑ. ඔලිය අමාරුවක් හදනම කොහොම තියෙන්නේ ඇද්ද? යුද්ධෝරණම දැක්කත් තිබ්බේ ඔක්කොම අර ඊවයි අරම පරණ කාර් වාහනයක් ගිහිල්ලා නෑ. තට්ටු දෙකේ ගයක් හැදලා තිබුණේ නෑ. හාමුදුරුවෝ කියන්න ඕනි දැන් දීප්තදම් වේදිනිය තමයි යකෝ මේ දකුණට පරිසම් දෙන්නේ. උතුරේ පීඩනය දැන් දකුණට තේරෙනවද නැද්ද? ගෑස් එක නැතුණාම තේරෙනවා, කලුරු වුණාම තේරෙනවා, බය දැවුණාම තේරෙනවා. කොල්ලෝ හරි ආවේගින් බෝම්බය බදලා කිව්වොත් යා. උදේ මගෙත් එක්ක ආපියුන් ටික පවා යනවා. ඇවිල්ලා මට කියනවා සර් මොකද්ද කරන්න ඕනේ? මං කොහොමද බෝම්බය බෙදන්න ඵලයක් කියලා යන්නේ? වැඩිහිටියෝ ඉස්සරහට එන්න කියලා යෝජනා කරනවා. මම හෙට කරන්නේ මොකද්ද කියලා කියන්නේ තොරතුරු කියන්න ඕනේ. හෙට හෝ අනිද්ද හෝ මහන්සි ඇරලා ආයෙත් මේකට සම්බන්ධ වෙමු. මේ පණිවිඩය ලංකාවේ ජේෂ්ඨ පුරවැසියන්ට වැඩිහිටියන්ට පරිපාලන සේවාවල ඉන්න අයට කමිටුවක් හදාගෙන යෝජනා කරනවා. ඒක තමයි අපි නියෝජනය කරන කමිටුව. ඒක පුරවැසි කමිටුවක්. ඊළඟට අපිට බලන වැඩට යන රස්සාවට යන කැමති කියන අපි ආයෙත් එකතු වෙනවා. ඒ පුරවැසි කමිටුව හරහා පාර්ලිමේන්තුවට ගෙන යෝජනා ටික සම්මත කරේ නැත්නම් පුතෝ ඉවරයි. එතකන් ඔහම ඉඳ දෙනවා. ඒක කෙටි කාලීන ව්‍යාපෘතියක් විදිහට මගේ යෝජනාවක් තියෙනවා. Thank you.